ආයිබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පීඩනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී සවස් 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම චාමිකා ගණේගොඩ ප්‍රථමයෙන් අවධානය දවසේ තතුරගත් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත නිවාස මිලදී ගැනීමට අඩු පොලියට දිගුකාලීන ණය ලබා දීමට සැලසුම් සකස් කෙරෙයි. යතුරු පැදි හා ත්‍රිරෝද රථ සඳහා මන්තීරු නීතියෙන් සහනයක්. රාජ්‍ය ආයතනවල අක්‍රමිකතා සිදු කරන පුද්ගලයන් කෙරෙහිව නීතිමය පියවර ගන්නා බව ආරක්ෂක ලේකම් පවසයි. කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය ආරම්භෙයි. පැමිණෙන්නන් වෙනුවෙන් විශේෂ සෞඛ්‍යාරක්ෂිත වැඩපිළිවෙලක්. විනාඩි 90කින් කොරෝනා ආසාදිතයෙක් හඳුනාගත හැකි ක්‍රමයක්. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. මෙරට අරඹා ඇති සියලු ඉදිකිරීම් කඩිනමින් නිම කරමින් ආකල්ප වෙනසක් සමග සංවර්ධන පෙරලියකට සූදානම් වන බැවින් සියලුම පාර්ශවයන්ගෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉල්ලීමක් කර තිබෙනවා. ඒ ග්‍රාමීය නිවාස ඉදිකිරීම් සහ ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ඉදිරි සැලසුම් පිළිබඳව ඊයේ පසරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකට එක්වෙමි. මෙහිදී ජනාධිපතිතුමන් අවධාරණය කර ඇත්තේ සෑම පවුලකටම සුවපහසු නිවසක් හිමි කර දීම සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ අපේක්ෂාවක් බවයි. නිවසක අවශ්‍යතාවයක් තිබුණත් එය තනිව සපුරාගත නොහැකි වීම බහුතරයකට ඇති ගැටලුවක් බවත් නාගරික ග්‍රාමීය සහ වතු ජනතාවගේ නිවාස හිඟය විසඳිය යුත්තේ ඔවුන්ගේ ජීවන මට්ටම ඉහළ යන අයුරින් බවත් මෙහිදී ජනාධිපතිතුමන් සඳහන් කර තිබෙනවා. ඔබට ගෙයක් රටට හෙටක් යන සංකල්පය තේමා කරගනිමින් තම අමාත්‍යාංශයේ දැනටමත් ග්‍රාම සේවා වසම් මට්ටමින් අඩු ආදායම්ලාභීන් නිවාස 14022ක් ඉදි කරමින් පවතින බව රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා මෙහිදී සඳහන් කළා. මෙම ව්‍යාපෘතිය යටතේ වසර 5ක් අවසන් වන විට නිවාස 70100ක් ඉදි කිරීමට අපේක්ෂිතයි. ඔක්තෝබර් මාස 5 වන දිනට යෙදී ඇති ලෝක ජනාවාස දිනයට සමගාමීව සපිරි මහල් නිවාස වැඩසටහන යටතේ වැරැල්ලවත්ත මිහිඳුපුර පරංගියා කුඹුර දහයියාගම මත්තේකුඩ සොයිසාපුර සහ තංගල්ල නගර කේන්ද්‍ර කර ගනිමින් නිවාස ඒකක 1500ක් ඉදි කිරීමටද සැලසුම් සකස් කර ඇතැයි ඉන්දික අනුරුද්ධ මහතා සඳහන් කළා. සියලු ඉදිකිරීම් වලට රාජ්‍ය හා පෞද්ගලික දැන්ශයම සහභාගී කරවා ගැනීමේ වැදගත්කමද මෙහිදී ජනාධිපතිතුමා අවධාරණය කළා. නිවාස මිලදී ගැනීමට 6.25ක වාර්ෂික පොලි අනුපාතයකට 30 වසරකින් ගෙවී අවසන් වන පරිදි රාජ්‍ය බැංකු මගින් ණය දීමේ ක්‍රමයක්ද සැකසෙන අතර මධ්‍යම පාන්තිකයන්ගේ ආදායමට ගැලපෙන මහල් නිවාස ඉදිකිරීම සඳහා අමාත්‍යාංශයට අවශ්‍ය ඉඩම් නොමිලේ සපයන බවද මෙහිදී ජනාධිපතිතුමන් සඳහන් කළා. උතුරු පළාතේ සුබසාධන කඳවුර 22ක වෙසෙන අවතැන් පවුල් 409ක් නිවාස තනා නැවත කඩිනමින් පදිංචි කරවීමට පියවර ගන්නයිද ජනාධිපතිතුමන් විසින් මෙහිදී උපදෙස් ලබා දුන්නා. රට පුරා පවුල් 5,26,000කට අධික සංඛ්‍යාවකට වැසිකිලි නැති බව පෙන්වා දුන් ආර්ථික පුනර්ජීවනය පිළිබඳ ජනාධිපති කාර්යසාධක බලකායේ ප්‍රධානී බැසිල් රාජපක්ෂ මහතා සනීපාරක්ෂක පහසුකම් සම්පාදනයේ කඩිනම් කරන්නයිද සඳහන් කළා. එමෙන්ම ගොඩනැගිලි දෙපාර්තමේන්තුව, රජයේ කර්මාන්ත ශාලා දෙපාර්තමේන්තුව, ජාතික යන්ත්‍රෝපකරණ ආයතනය, රාජ්‍ය සංවර්ධන හා නිර්මාණ නීතිගත සංස්ථාව, රාජ්‍ය ඉංජිනේරු සංස්ථාව සහ ඉදිකිරීම් සංවර්ධන අධිකාරිය යන ආයතනවල වත්මන් තත්ත්වය සහ ඒවා සංවර්ධනයට ගත යුතු ක්‍රියාමාර්ගද මෙහිදී දීර්ඝව සාකච්ඡාවට ලක් වුණා. පාරවල් කාල ප්‍රමාණයක් හදනවා, බ්‍රිජස් විශාල ප්‍රමාණයක් හදනවා, ගෙවල් දැන් හදනවා, වෝටර් ප්‍රොජෙක්ට්ස් තියෙනවා, වැව් හදනවා. ප්‍රයිවට් සෙක්ටර් එක වුණත් කොලිටි එක නෑනේ. වැඩක් බාර දුන්නම හැමදාම යන අර පාර දැන් මාස කීයක්ද ඒක පොඩ්ඩක්වත් හදන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම දැන් ඒක ගවර්න්මන්ට් නෙමෙයි, කොන්ට්‍රැක්ටර්ස්ලා ඔක්කොම ප්‍රයිවට් සෙක්ටර් එකට දීලා තියෙන්නේ. හැබැයි වැඩ කරන්නේ නැහැ. මේක තමයි මේ අපේ මුළු රටේම තියෙන ප්‍රශ්නේ, වැඩ නොකිරීම. ප්‍රයිවට් සෙක්ටර් එක වේවා ගවර්න්මන්ට් සෙක්ටර් එක වේවා කරන්නේ නැහැ වැඩ. දැන් මේ කොළඹ වුණත් බැලුවම විශාල බිල්ඩින්ග් ටිකක් තියෙනවා, වැඩ නම් යන්නේ නැහැ. ඉතින් මේවා පුෂ් කරවන්න වෙනවා. හැදෙන්න තියෙන බිල්ඩින්ග්ස් ටික හදන්න ඉක්මනට. බස් ප්‍රමුඛතා මන්තීරුවේ ත්‍රිරෝද රථ සහ යතුරුපැදි සඳහා වැඩි ඉඩක් ලබා දීමට පියවර ගන්නා බව රථ වාහන පාලන හා මාර්ග ආරක්ෂා පිළිබඳ අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ඉන්දික හපුගොඩ මහතා පවසනවා. ඒ අනුව මන්තීරු 4ක් ඇති මාර්ගයන්හි වම්පස තිබෙන පළමු හා දෙවන මන්තීරු බස් රථ යතුරුපැදි හා
ත්‍රිරෝද රථ සඳහා වෙන් කර ඇති අතර මන්තිරු 3ක් ඇති මාර්ගවල වම් පස පළමු මන්තිරුවේ බස් රථවලට ගමන් කළ හැකි අතර දෙවන මන්තිරුවෙන් ඉස්සර කර ඉදිරියට යා හැකි බවයි ඒ මහතා සඳහන් කළේ. ප්‍රමුඛතා බස් මන්තිරුව ඇතුළුව මන්තිරු නීතිය ක්‍රියාත්මක කිරීමේ පෙරහරුව අද 5 වන දිනටත් ක්‍රියාත්මකයි. යනුව අධික රථවාහන තදබදයට පිළියමක් ලෙස ශ්‍රී ජයවර්ධනපුර මාවත බේස්ලයින් හයිලවල් හා ගාලුපාර යන මාර්ග 4 ඉලක්ක කරගනිමිනුයි අදද එම පෙරහරුව ක්‍රියාත්මක වුණේ. කෙසේ වෙතත් බස් මන්තිරුවෙන් පමණක් යතුරුපැදි සහ ත්‍රිරෝද රථ ධාවනයට අනිවාර්ය කර තිබීම නිසා Taman අපහසුතාවයට පත්වන බවයි ඇතැම් රියදුරන් සඳහන් කළේ. හරියන්නේ නැහැ මේක. හරියන්නේ නැහැ ට්‍රැෆික් එක වැඩි දැන්. මේක හොඳයි ඉතින් එහෙමකට මේ බස් යනකොට බස් ලේන් එක යනකොට බස් එක කරන් යන්න හම්බ වෙන්නේ. අද නම් බස් නැහැ. මන්තිරුව වම් පැත්තේ ඉඩමදි. වාහන කියන්නේ බස් සේවා, ත්‍රිවිල්, බයික් ඔක්කොම යන්නේ කොහොමද මේ තීරුවේ? එහෙනම් මේ තීරුව ඉඩ වැඩි කරන්න ඕනේ. මේ ක්‍රමය හොඳයි. ඉඩ පොඩ්ඩක් මදි. මේ පිළිබඳව සැලකිල්ලට ගනිමිනුයි අද දිනේ සිට බස් ප්‍රමුඛතා මන්තිරුවේ ත්‍රිරෝද සහ යතුරුපැදි ධාවනයට වැඩි ඉඩකඩම් ලබා දීමට පොලිසිය තීරණය කර තිබෙන්නේ. රාජ්‍ය ආයතනවල අක්‍රමිකතා සිදු කරන සියලුම පුද්ගලයන්ට එරෙහිව නීතිමය පියවර ගැනීමට කටයුතු කරන බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා පවසනවා. කොළඹ පැවති වැඩසටහනකට එක්වමින් ආරක්ෂක ලේකම්වරයා මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. දැනට සති 4කට 5කට ඉස්සෙල්ලා මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නැත්නම් CID එකේ වෙනම අංශයක් ස්ථාපිත කළා ඉඩම් මංකොල්ලයට විරුද්ධව. කවදාවත් තිබිච්ච නෙමෙයි. එක මිනිස්සෙක් ගිහිල්ලා ඉඩමක් ගන්නවා රජයේ සේවයේ අවුරුදු 15ක් විතර වැඩ කළා ඉන්න ගයක් නැහැ කුලියට ඉන්නේ දරු පවුලොත් එක්ක ගිහිල්ලා ඉඩම් කෑල්ලක් ගන්නවා පර්චස් 10ක් 15ක් කොහෙන් හරි තියෙන බැංකු ලෝන් අරවම ඔක්කොම අරගෙන ඉතුරු කරපු සල්ලිත් අරගෙන ඒක ගත්තට පස්සේ දැන් ඉතින් කොහොමද ගේ පොඩ්ඩ හදාගන්න මට අඩු ගානේ කාමර දෙකකුයි කුස්සියයි වැසිකිළියයි හදාගෙන මට මගේ දරු පවුලත් එක්ක එන්න පුළුවන් වෙන්නේ කවදද කියලා හිතා ඒ මිනිස්සයා බලනවා ඊළඟ කොටස කරන්න සල්ලි හොයාගන්නේ කොහොමද කියලා. මාස 7-8කට පස්සේ එනවා ඉඩම් කෑල්ල බලන්න. ඇවිල්ලා බලනකොට වෙන කෙනෙක් ඒකේ පදිංචි වෙලා ගයක් හදාගෙන. තමුසේ කොහොමද මගේ ඉඩමේ පදිංචි වෙලා ඉන්නේ කියලා හිටන් ඇහුවාම තමුසේ කවුද මගේ ඉඩම ගැන කතා කරන්න කියලා අර මිනිහා අහනවා. මෙන්න ඔප්පුව. රෙජිස්ටර් කරපු ඔප්පු. කාට කියන්නද නෝනාවරි මහත්තුරුනි. ඔක තමයි අද තියෙන තත්ත්වය. එතකොට ඒ මිනිහා මේවා රෙජිස්ටර් කරන මිනිස්සුන්ට විතරක් මේ ඒ අයගේ මුළු පරම්පරාවටම සාප කරනවා. කවුරු හරි මිනිහෙක් කීයක් හරි ගාණක් අරගෙන හොර ඔප්පුවක් හදන සම්පූර්ණ සහයෝගය දීලා පළාත් ඉඩම් කාර්යාලවල එහෙම නැත්නම් ඔබගේ තියෙන මේ ආයතනයට අයත් ඉඩම් කාර්යාලවල පොත්වල පත්තිරු පිටින් ගලවලා අරගෙන ගිහිල්ලා. ඉතින් මේකට පිළියමක් වහාම අවශ්‍යයි. මේවා කරන අපරාධකාරී නීති රැහැනට යොමු කරන ගමන් නෝනාවරි මහත්තුරුනි අපි කුඩු රජාලා ඇල්ලුවට කුඩු මුදලාලිලා ඇල්ලුවට අපරාධකාරයෝ පාතාලයෝ ඇල්ලුවට විතරක් හරියන්නේ නැහැ. මිනිහෙකුට රජයේ කාර්යාලයකට ගිහිල්ලා කාටවත් සන්තෝෂමක් අතමිට මොලවන්නේ නැතුව ගෞරවාන්විත ගිහිලා ගෞරවාන්විතව විදියට ඒ රාජකාරිය කරගෙන එන්න බැරි නම් ඒ කියන්නේ ඒකේ මොකක් හරි දෙයක් තියෙනවා. ඉතින් ඒක නිසා මතක තියාගන්න අපි මේ සංවිධානයේ ඉතාමත්ම හොඳින් රාජකාරී කරන රාශියක් ඉන්න අතරේ අක්‍රමිකතා කරන කට්ටියක් ඉන්නවා. ඉතින් අපි ඒ අයට දෙන්න ඕන පණිවිඩය තමයි වෙච්ච දේවල් වුණා කරපු දේවල් කරා අද ඉඳන් ඒවා වෙන්න බෑ කියන එක. මොකද අපි ක්‍රමක්‍රමයෙන් ඔය ආයතන සියල්ලේම තියෙන අක්‍රමිකතා කරන අයවලුන් නීතියේ රැහැනට හසු කරගන්නවා. අපි ගෞරවාන්විත විදිහට වැඩ කරා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි කවුරුවත් දෙන දේ අතමිට මොලෝගෙන අපි ඒකෙන් අපේ ජීවිතය ගොඩනගන්න හදනවා නම් මතක තියාගන්න ඕන දේ තමයි ඒ ඇවිල්ලා මේ රටේ ජනතාවගේ ගින්දර. ඉතින් ඒවෙන් අපි අපේ දරුවෝ පෝෂණය කරනවා නම් ඒවෙන් අපි අපේ දරුවන්ට උගන්වනවා නම් අපිට මිය යන මොහොතේ මතක් වෙනවා මම මගේ දරුවට ඉගැන්නුවේ මගේ දරුවට හැම බත් ඇටයක්ම කැව්වේ රටේ අහිංසක මිනිස්සු යමක්කමක් වැඩක් කරගන්න ආපු මිනිස්සුන්ගෙන් නීති විරෝධී විදිහට ලබාගත් දේවල් වලින් කියලා. පොත්වලට හිත ඇති පාඨකීන් වසරක් පාසා ඇදී එන කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය අද ආරම්භ වුණා. ලෝකයේ අයිති පොත් කියවන මිනිස්සුන්ට කියලා අපි අහලා තියෙනවා. සාමාන්‍යයෙන් ලෝකයක් පරිපූර්ණ වෙන්නට පොතපතින් ලැබෙන දැනුම ඔබට අමුතුවෙන් සඳහන් කළ යුතු නැහැ. අපි ගත කරන්නේ සැප්තැම්බර් මාසය. සැප්තැම්බර් මාසය කිව්වහම සාහිත්‍ය මාසයයි අපේ මතකයට නිරන්තරයෙන්ම එන්නේ. සාහිත්‍ය මාසයත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ ඉන්නේ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය. අපි මේ වෙලාවේ රැඳී ඉන්නේ කොළඹ බණ්ඩාරනායක සමන්ත්‍රණ ශාලා පරිශ්‍රයේ. අද දවසේදී කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය මේ ස්ථානයෙන් ආරම්භ වෙනවා. විශේෂයෙන්ම අපි ඔබට සඳහන් කළ යුතුයි මෙවර
සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට යටත්වයි මෙම පොත් ප්‍රදර්ශනය පැවැත්වෙන්නේ. සියලුම දෙනා ඒ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රියාමාර්ග අනුගමනය කරමින් පොත් ප්‍රදර්ශනයට පැමිණෙන ආකාරය තමයි අපිට දැක ගන්නට ලැබුණේ. ශ්‍රී ලංකා පොත් ප්‍රකාශකයන්ගේ සංගමය 22 වන වරටයි කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය පවත්වන්නේ. පොතට හිත ඇති බොහෝ දෙනා වසරක් වාසා මෙම පොත් ප්‍රදර්ශනය සමගින් එක්වන්නේ සිය දැනුම ආකල්ප තවදුරටත් වර්ධනය කර ගැනීම අරමුණින්. මෙවරද ප්‍රදර්ශනය ආරම්භ වූ මොහොතේ සිට බොහෝ පිරිසක් කොළඹ බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයට පැමිණ සිටියා. මෙවර රටෙහි පවතින තත්ත්වය හමුවේ පාඨකයන් පැමිණීමේදී ඇතිවන තදබදය අවම කිරීම සඳහා මාර්ගගත ක්‍රමවේදයක් තේලියා පදිංචි කිරීමද පසුගිය කාල සීමාවේදී සිදු කෙරුණා. එමෙන්ම මෙවර පොත් ප්‍රදර්ශනය සඳහා පැමිණෙන සියලු ජනතාව සෞඛ්‍යංශ දැනුවත් කරන ආකාරයට නිසි සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේද අනුගමනය කළ යුතු වනවා. වාර්ෂිකව පැවැත්වෙන ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය පැවැත්වීම සඳහා සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් අවසර ලබා දීලා තියෙනවා. ඒ අවසර ලබා දීම සිදු කරලා තියෙන්නේ යම් යම් කොන්දේසීන්ට යටත්ව. ඒ තමයි අප පිටුපසින් තියෙන ප්‍රධාන ශාලාවේ එක වරකට සිටිය හැක්කේ 300 දෙනෙකුට පමණයි. ඒ වගේම වටේ තියෙන කුටිවලත් එක වරකට සිටිය හැක්කේ 150 දෙනෙකු නොඉක්මවන සංඛ්‍යාවක්. ආරක්ෂක අංශවලට තරයේ උපදෙස් දීලා තියෙනවා යම් හේයකින් යම් පුද්ගලයෙකු මුඛ ආවරණ පැනදිලා නැත්නම් සමාජ දුරස්ථභාවය තබා ගන්නේ නැතිනම් ඔවුන්ව කාරුණිකව එම ස්ථානෙන් එළියට ඉවත් කිරීම සඳහා. පෙර වසරවලදී පරිදිම මෙවරද ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය තුළ දෙස් විදෙස් පොත් මිලදී ගැනීමේ කුටි 400ක් පමණ දක්නට ලැබෙනවා. පොත් ප්‍රදර්ශනය පටන් ගත්ත දවසේ ඉඳලා මම පොත් ප්‍රදර්ශනය බලන්න එනවා. මේ වගේ ප්‍රදර්ශනයක් කියන එක ඉතාම වැදගත්. රටක සාහිත්‍යය කියන එක නැතුව ජීවත් වෙන්න මිනිසුන්ට පුළුවන් කමක් නැහැ. අපේ බොහෝ දෙනා පොත් කියවන්නේ නැහැ. ඒවයි කියලා අපි හිතුවට දැන් මෙතෙන්ට ආවම මොනතරම් සෙනගක් පිරීලා ඉන්නවද? හරි සතුටක් හිතට දැනෙනවා. අපි ගොඩක් පොත් ගන්නවා හැම අවුරුද්දෙම වගේ ඇවිල්ලා. ඉතින් ගොඩක් වැදගත් දෙයක් තමයි මේ වාර්ෂික මේ පොත් ප්‍රදර්ශනයේ තියෙන්නේ. පොත් ගොඩක් දැක්කා. හරිම ලස්සනයි. ඉස්කෝලේ වැඩවලට ගොඩක් උදව් වෙනවා. ඇත්තටම ගොඩක් ලාභයට පොත් තියෙනවා. ඒ වගේම හොඳ පොත් තියෙනවා. ඉස්කෝලේ ළමයින්ට ගොඩක් වැදගත් මං හිතන්නේ මේ ප්‍රදර්ශනයට ඇවිල්ලා පොත් මිලදී ගන්න එක. වයස් වේදයකින් තොරව තමට අවශ්‍ය වන වටිනා පොත්පත් මිලදී ගැනීමට කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය අනෙක් අවස්ථාවක්. ඔබටත් හරවත් යමක් අරගෙන යන්නට අවශ්‍ය නම් කොළඹ ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයට පැමිණීමේ හැකියාව තිබෙනවා. අපි මතක් කරනවා අද දවසේ ඉඳලා සැප්තැම්බර් 27 වෙනිදා දක්වා දින 10ක් පුරා මේ ප්‍රදර්ශනය පැවැත්වෙන උදැසන 9 සිට රාත්‍රී 9 දක්වා ඔබට මේ ප්‍රදර්ශනය විවෘත කර තිබෙනවා. ඉතින් හරවත් යමක් රැගෙන යන්නට ඔබට හැකියාව තිබෙනවා මේ පොත් ප්‍රදර්ශනයට පැමිණියොත්. ඔබේ ජීවිත කතාව අලුතින් ලස්සනට ලියන්නට අවශ්‍ය නම් මේ පොත්පත් පරිහරණය කරන්නට ඕනේ. ඒ නිසා පෙරවදන් පසුවදන් අතරේ ඔබේ ජීවිත කතාව බොහොම අපූර්වයට කලපන්නට ඔබට හැකියාව තිබෙනවා පොත්පත් ලෙන්ගතුව ඇසුරු කළොත්. නීති විරෝධීව මෙරටට ආනයනය කළ කහ සහ උඳු තොගයක් සමග කන්ටේනර් රථ 3ක් ගබඩා සංකීර්ණයක තිබෙදී අද පොලිස් භාරයට ගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවටගෙන තිබෙන්නේ කහ කිලෝ 33000ක් සහ උඳු කිලෝ 3000ක ප්‍රමාණයක් බවයි වාර්තා වන්නේ. බ්ලූ මැන්ඩල් පොලිසියට ලද තොරතුරක් මත එම ප්‍රදේශයේ වාහනාංගණයක තිබී අඩි 40ක් දිග ඇති කන්ටේනර් රථ 3ක එම කහ තොගය සඟවා තිබියදී පොලිසිය මෙම වැටලීම සිදු කර ඇත්තේ. සිද්ධිය සම්බන්ධයෙන් මොහොමඩ් රිස්වි නැමති පුද්ගලයෙක් ඇතුළු පුද්ගලයන් 10 දෙනෙකු බ්ලූ මැන්ඩල් පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. එම නීති විරෝධී කහ සහ අනෙකුත් ද්‍රව්‍ය ඩුබායි රාජ්‍යයේ සිට මීට දින 3කට පෙර මෙරටට ගෙන්වා ඇති අතර මට්ටක්කුලිය ප්‍රදේශයේ ව්‍යාපාරිකයෙකු එම භාණ්ඩ ආනයනය කර ඇති බවටයි තොරතුරු අනාවරණය වන්නේ. තීරුවද මුදල් වංචා කරමින් රේගුවෙන් නීති විරෝධී ආකාරයෙන් පිටත ගන්න ලද කහ කිලෝග්‍රෑම් 33000ක් අඩංගු කන්ටේනර් රථ 3ක් සහ ඒවා නැවත පටවා යැවීමට සූදානම් කර තිබුණු තවත් වාහන 4ක් ඒ රථවල රියදුරන් සහ මේ කටයුත්ත සම්බන්ධ වෙච්ච ප්‍රධාන සැකකරු ඇතුළු තවත් සැකකරු දෙන්නෙක් මුළු සැකකරුවන් 10 දෙනෙක්ව ඊයේ රාත්‍රියේ අත්අඩංගුවට ගැනීමට බ්ලූ මැන්ඩල් පොලිසිය නිලධාරීන් සමත් වෙලා තියෙනවා. කහ තොගයට අමතරව උඳු වටවලා තිබ්බා. මහා මාර්ගයේදී මේක පරීක්ෂාවට ලක් කරන පොලිස් නිලධාරියෙකුට වෙනත් ආරක්ෂක නිලධාරියෙකුට සැකයක් නොසිතන ආකාරයට ඉතාම සූක්ෂම ලෙස තමයි මේක අසුරලා තිබ්බේ. එමෙන්ම හැටන් නගරයේ කුළුබඩු ඇඹරුම් හලක අපිරිසිදු ආකාරයෙන් පරිභෝජනයට සුදුසු නොවන තත්ත්වයේ තිබූ 3-5 කුඩු කිලෝ 100ක් හැටන් මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට
කිරීමට අද මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් කටයුතු කර තිබෙනවා. හැටන් දික්කොය නගර සභාව අඹගමුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් එක්ව හැටන් නගරයේ ආහාර ද්‍රව්‍ය අලෙවි කරන වෙළඳසැල් හදිසි පරීක්ෂාවට ලක් කරන අතරතුරේදී මෙම පරිභෝජනයට සුදුසු නොවන 3-5 කුඩු ප්‍රමාණය සොයාගෙන ඇත්තේ. ඒ අනුව එම වෙළඳසැලේ සේවකයෙකුට එරෙහිව අධිකරණය හමුවේ නෛතික පියවර ගැනීමට කටයුතු කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. ලේබල් රෙගුලාසි උල්ලංඝනය කිරීම, තොග සහ සිල්ලර වෙළඳසැල් අපිරිසිදු ආකාරයෙන් පවත්වාගෙන යාම සහ පරිභෝජනයට සුදුසු නොවන ආකාරයෙන් අලෙවි කිරීමට තිබූ ආහාර ද්‍රව්‍ය සම්බන්ධයෙන් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් මෙම වැටලීමේදී විශේෂ අවධානය යොමු කර ඇති බවයි වාර්තා වන්නේ. ඊයේ දිනේදී නව COVID-19 ආසාදිතයින් 5 දෙනෙකු හඳුනා ගැනීම සමග මෙරට සමස්ත COVID ආසාදිතයින් සංඛ්‍යාව 3276ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඊයේ දිනේ හඳුනාගත් ආසාදිතයින් අතර ඕමාන්හි සිට පැමිණි 2 දෙනෙක්, මැඩගස්කරයේ සිට පැමිණි 1 අයෙකු, එක්සත් අරාබි එමිරාජ්‍යයේ සිට පැමිණි පුද්ගලයෙකු සහ කටාරයේ සිට පැමිණි පුද්ගලයෙකු වන බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මේ වන විට කොරෝනා වෛරසය ආසාදනය වීම හේතුවෙන් රෝහල්වල ප්‍රතිකාර ලබන රෝගීන් සංඛ්‍යාව 203ක් වන අතර වෛරසය ආසාදිතයයි සැක සහිතව රෝහල්වල විමර්ශනය යටතේ පසුවන පුද්ගලයන් සංඛ්‍යාව 28ක්. ඊයේ දිනේදී COVID-19 ආසාදිතයින් 22 දෙනෙකු සුවය ලබා තිබෙනවා. ඒ අනුව මේ වන විට මෙරට සුවය ලැබූ සමස්ත COVID-19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 3060ක් ලෙසයි සටහන් වන්නේ. මේ අතර ත්‍රිවිධ හමුදාව විසින් පාලනය කරනු ලබන නිරෝධායන මධ්‍යස්ථාන 59ක් තුළ පුද්ගලයන් 5895 දෙනෙකු නිරෝධායනය වෙමින් සිටින බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ සඳහන් කළේ. එමෙන්ම ඊයේ දිනේ තුළ මෙරට PCR පරීක්ෂණ 1640ක් සිදු කර ඇති අතර ඒ අනුව මෙරට සිදු කර ඇති සමස්ත PCR පරීක්ෂණ සංඛ්‍යාව 262378ක් ලෙසයි. දිවයිනේ පවතින වැසි සහිත කාලගුණ තත්ත්වය හේතුවෙන් තද වැසි පිළිබඳ අනතුරු ඇඟවීමේ නිවේදනයක් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිකුත් කර තිබෙනවා. ඒ අනුව දිවයින හරහා නිර්තදිග මෝසම් තත්ත්වයේ සක්‍රිය පවතින බැවින් දිවයිනේ නිර්තදිග කොටසේ සහ වයඹ පළාතේ වැසි තත්ත්වයේ తాවකාලික වැඩිවීමක් අද සිට බලාපොරොත්තු වන බවයි එම නිවේදනයෙහි දැක්වෙන්නේ. එමෙන්ම සබරගමුව මධ්‍යම සහ බස්නාහිර පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවල මිලිමීටර් 100ත් 150ත් අතර තද වැසි අපේක්ෂිත බවද එම නිවේදනයෙහි සඳහන්. මේ අතර ඉදිරි පැය 24ක කාලය තුල ප්‍රදේශ රැසකට මිලිමීටර් 100ත් 150ත් අතර තද වැසි අපේක්ෂා කරන බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ. එමෙන්ම උතුරු මැද පළාතේ වැසිවාර කිහිපයක් ඇති විය හැකියි. විශේෂයෙන් උතුරු මැද සහ වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලය සහ හම්බන්තොට දිස්ත්‍රික්කවලත් මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවලත් විටින් විට හමන පැයට කිලෝමීටර් 50ක 60ක පමණ තද සුළංද ඇතිවීමේ හැකියාවක් පවතින බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මේ අතර මඩකලපුව සිට ත්‍රිකුණාමලය කංකසන්තුරේ සහ පුත්තලම හරහා කොළඹ දක්වා සහ ගාල්ල සිට හම්බන්තොට හරහා පොතුවිලි දක්වා වෙරළට ඔබෙන් වන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල සුළඟ වේගය විටින් විට පැයට කිලෝමීටර් 60ක් 70ක් දක්වා වැඩි විය හැකියි. ඒ හේතුවෙන් එම මුහුදු ප්‍රදේශ විටින් විට රළු හෝ ඉතා රළු විය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. මේ අතර කල්පිටිය සිට කොළඹ දක්වා සහ හම්බන්තොට හරහා පොතුවිලි දක්වා වන වෙරළාසන්න මුහුදු ප්‍රදේශවල මුහුදු රළ මීටර 2.5 3ක් පමණ ඉහළ යාමේ හැකියාව පවතින බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කළේ. මෙරට ප්‍රධාන ඉංජිනේරු පීඨ 6ක් සඳහා සිසුන් 405ක් වැඩි කිරීමට අධ්‍යාපන බලධාරීන් තීරණය කර තිබෙනවා. උසස් අධ්‍යාපන අමාත්‍යාංශ පරිශ්‍රය අද පැවති සාකච්ඡාවකට එක්වෙමින් අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා මේ බව සඳහන් කළා. ඒ අනුව ලංකාවේ දැනට ප්‍රධාන ඉංජිනේරු පීඨ 6ක් සහිත විශ්වවිද්‍යාල වශයෙන් පවතින පෙරදිනිය, ජයවර්ධනපුර, යාපනයේ රුහුණ, මොරටුව සහ අග්නිදිග විශ්වවිද්‍යාල සඳහා මෙම සිසුන් 405 ඇතුළත් කර ගැනීමට නියමිත බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සඳහන් කරනවා. එහිදී අමාත්‍යවරයා පෙන්වා දී ඇත්තේ අමාත්‍යවරයා වශයෙන් මා හෝ අප රජයේ විශ්වවිද්‍යාලවල පරිපාලන කටයුතු සඳහා මැදිහත් වීමට බලාපොරොත්තු නොමැති බවයි. එමෙන්ම දැනට විශ්වවිද්‍යාල අධ්‍යාපනය සහ රැකියා වෙළඳපොළ අතර පවතින නොගැලපීමට පිළියම් සෙවීමට මෙමගින් අපේක්ෂිත බවද අමාත්‍යවරයා වැඩිදුරටත් අවධාරණය කර තිබෙනවා. පස්සර කිතුල්කැලේ ප්‍රදේශයේ පිහිටි පේෂ කර්මාන්ත ශාලාවක් ක්‍රමෙන් විනාශයට පත්වන පුවතක් අපට වාර්තා වුණා. වසර ගණනාවක් තිස්සේ වසා දමා ඇති මෙම පේෂ කර්මාන්ත ශාලාව මේ වන විට විනාශයට පත්ව ඇති ආකාරයයි අපට දක්නට ලැබෙන්නේ.
පස්සර මඩොල්සිම පාරේ කිතුල් කැලේ ප්‍රදේශයේ පිහිටි මෙම පේෂ කර්මාන්ත ශාලාව 1969 වර්ෂයේදී පමණ ආරම්භ වූවක්. මේට වසර ගණනාවකට පෙර එම ප්‍රදේශයේ විශාල පිරිසක් මෙම පේෂ කර්මාන්ත ශාලාවේ සේවය කර තිබෙනවා. කෙසේ නමුත් මේ පෞද්ගලික අංශයට පවරා ගැනීමත් සමග කර්මාන්ත ශාලා හිමිකරුවන් විසින් මෙම පේෂ කර්මාන්ත ශාලාව වසා දමා තිබෙනවා. රජයෙන්ගේ 79.2 ඊට පස්සේ 81 මැයි මාසේ ගත්තා මේ කොම්පැනි වලට. ඒ කොම්පැනි වලට අරගෙන ඊට පස්සේ 95 11 වෙනි මාසේ 9 වෙනිදා යනකොට ගේට් එක වහලා වැඩට යනකොට. ඊට පස්සේ ආයෙ වැඩට නෑ මුකුත් නෑ ඊට පස්සේ අපිට. අපි ගිහින් අඩි ඉල්ලව ආයෙ මුකුත් නෑ. මම අවුරුදු 24ක් වැඩ කරා. ඔය වැඩ පොලේ. අන්තිමට කිසිම දීමනාවක් නැතුව එළියට දැම්මා. මේ වගේ තමයි අපි ජීවත් වුනේ. මගේ මහත්තයා මායිකෙන් වැඩ කරා. 95 අපි බල්ලෝ වගේ එළියට දැම්මා. කිසිම වත්තක් ගෙවි නෑ. ඒ මැෂින් කඩලා අරන් ගියා. ඔක්කොම කුඩු කරලාම අරන් ගියා. මේ වන විට එම පේෂ කර්මාන්ත ශාලාවට අත්ව ඇති ඉරණමයි මේ. කර්මාන්ත ශාලාවේ තිබූ යන්ත්‍ර සූත්‍ර කිසිවක් මේ වන විට දක්නට නොමැති අතර එම ප්‍රදේශයේ කැලෑවට යට වී ක්‍රමයෙන් විනාශයට පත්ව ඇති අයුරු අපට දක්නට ලැබුණා. මේක ඇත්තටම මේකෙන් සේවකෝ 100කට වැඩි සංඛ්‍යාවක් සේවය කරා. ඒ සේවය කරපු කට්ටියත් දැන් ඉන්නවා. ඒ කට්ටියටත් හුඟක් වයසට ගිහිල්ලා මොනාවත් ලැබිලත් නැහැ. දැන් අපිට ආරංචි මේක කාට හරි විකුණලා තියෙනවා කියලා. නමුත් මේවා රජයේ දේපල ඒ විකුණන්නේ කොහොමද? දැන් මේකේ මැෂින් එහෙම මොකුත් නැහැ. ඔක්කොම කඩලා අරන් ගියා. සේවකයෝ සාමාන්‍යයෙන් 250 300ක් විතර වැඩ කරා. පැය 24ම වැඩ. මේක නිකන් මේ වෙලා තියෙන්නේ දැන් අවුරුදු 15ක් ඉස්සර නිකම්ම වහලා දාලා තියෙන්නේ. මේක දැන් විකුණලා තියෙනවා කියලා කියනවා. කාට වික්කද මොනවද කියන්නේ අපි දන්නේ නැහැ. ඒකේ පිටපොළවල් පහක් තියෙනවා. ඒක අපරාධයක්. සම්පතක් මේකේ තියෙන කොට දැන් අවුරුදු 25ක් විතර අපිත් කෑවේ බිව්වේ ඉතින් අපේ අම්මලා තාත්තලාත් වැඩ කරේ මේකේ තමයි. ප්‍රදේශ ජනතාවට ආදායම් මාර්ගයක් බවට පත් වූ මෙම කර්මාන්ත ශාලාව ආරක්ෂා කර දී යලි පෙර පරිදි ඒ ගොඩනගා දෙන ලෙසයි ප්‍රදේශවාසීන් ඉල්ලා සිටින්නේ. අපිට ඉතින් මේ බැරි කාලේ වන්දියක් හරි දෙනවා නම් හොඳයි කියලා මම කියන්නේ. මේ හොඳ සම්පතක් පුළුවන් තරම් ඉක්මනට මේ වයර දැන් අපිට නම් වයසයි තරුණ ළමයින්ට හොඳ සෙටක් කරන්න කියලා තමයි මම ඉල්ලා හිටින්නේ. ඉල්ලා සිටින්නේ අපි පස්සට පළාතට තිබුණු සම්පත මේක නැවතත් ලබා දෙන්න මෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා. පෞරාණික මෙන්ම ඓතිහාසික වැදගත්කමක් උසුලන පුරාණ රජමහා විහාරස්ථානයක් නිදන් සොරුන්ගේ ග්‍රහණයට ලක්වෙමින් ක්‍රමයෙන් විනාශ වී යන පුවතක් අපට වාර්තා වුණා. ඒ පුත්තලම සාලියපුර ප්‍රදේශයේ. ඈත අතීතයේ සිට වැදගත්කම් ගණනාවක් උසුලන වනාතවිල්ලුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාශ බල ප්‍රදේශයට අයත් සාලියපුර මල්විල්ල පුරාණ රජමහා විහාරස්ථානයයි මෙලෙස ක්‍රමයෙන් විනාශ වෙමින් පවතින්නේ. දැනට වසර කිහිපයකට පෙර සිට මෙම විහාරස්ථානය නිදන් හොරුන්ගේ ග්‍රහණයට ලක්ව තිබූ අතර ඉඩම් මංකොල්ලකරුවන්ටද නත්වෙමින් දිනෙන් දින මෙම විහාරස්ථානය පරිහානියට ලක්ව විනාශ වෙමින් පවතිනවා. මේ සඳකඩ පහන පුරාවිද්‍යා මතය අනුව අනුරාධපුර යුගයේ මුල් කාල සීමාව දක්වා පිහිටෙනවා. මේ තිබෙන්නේ කොරවක් ගල. නිදහම් හොරුන් විසින් මේ වෙනකොට විනාශ කරලා තියෙන ආකාරය තමයි මේ කියන්නේ. අක්කර 50කට ආසන්න භූමි භාගයකින් සමන්විත මෙම විහාර භූමිය තුළ එකල රජ සමයට උරුමකම් කියන පෞරාණික මෙන්ම ඓතිහාසික වැදගත්කමකින් සමන්විත වූ අඩි 50ක් පමණ උසකින් සමන්විත ගරා වැටෙන චෛත්‍යයක අවශේෂ වූ නටබුන්ද දක්නට ලැබෙනවා. මේ තමයි මල්විල පුරාණ රජමහා විහාරස්ථානයේ චෛත්‍ය රාජානන් වහන්සේගේ නිදාන් හොරුන් විසින් බිමට පෙරළලා තිබෙන තූපගරය කියලා හඳුන්වන ගල. ඉතින් විශේෂයෙන් මේ තූපගරයේ විශාලත්වය අනුව විස්කම්භය අඩි 1.5ක් 2ක් පමණ වෙනවා. මේ විස්කම්භය අනුව මේ තූපගරයේ මහා විශාල තූපයක් චෛත්‍ය රාජානන් වහන්සේ නමක්. මේ කාරණාව පිළිබඳව බලනකොට මේ විහාරස්ථානයේ දීර්ඝ ඉතිහාසයකට හොරුමකම් කියන ස්ථානයක් බවට අපිට හඳුන්වන්න. දැනට වසර කිහිපයකට පෙර මෙම පුදබිමට අයත් රක්ෂිත ඉඩම් තුළට නීති විරෝධීව ඇතුළත් වූ සංවිධානාත්මක ඉඩම් කොල්ලකරුවන් විසින් නිරපරාධී රක්ෂිතයේ පිහිටි දුර්ලභ ගස් කපා විනාශ කරමින් වැටකොඩු බැඳ තිබෙන ආකාරයද අපට වාර්තා වුණා. මේ දැවැන්ත කරවල ගහ වගේ උනත් විනාශ කරලා තිබුණ පුංචි ගස් පවා මේ වගේ දැවැන්ත රෝක්ෂ කරවල ගස් වෙන්න අවස්ථාව තිබුණා. නමුත් ඒවා අද වෙනකොට විනාශ කරලා තියෙනවා. කපලා තියෙනවා. ක්‍රිස්තුපූර්ව 4 වන සියවසේ සිට පවතිනා වූ ඓතිහාසික වටිනාකමකින් යුත් නටබුන් නිදන් සොරුන් විසින් කඩා බිඳ දමා එහි තිබූ මිල කළ නොහැකි සම්පත් හොර රහසෙම රැගෙන ගොස් ඇති බවට සාක්ෂි පමණක් මේ වන විට ඉතිරිව තිබෙනවා. මේ පිරිම වහන්සේගේ අවශේෂ කොටස් මේ කැලේ ඇතුළට නිදන් හොරු ගෙනල්ලා මේක සම්පූර්ණයෙන්ම විනාශ කරලා මේ තියෙන පුංචි කෑලි මේ හැම එකක්ම විනාශ කරලා තියෙන ආකාරය. මේ බුදු පිරිම වහන්සේගේ මම හිතන විදිහට ශීර්ෂ කොටසක එක කොටසක්.
මෙසේ මෙහි පිහිට ඇති ඓතිහාසික පුරාවස්තුන් නිදන් හොරුන්ගේ ග්‍රහණයට නතුවීම නිසාවෙන් මේ වන විට නටමුන්වල අවශේෂ පමණක් ඉතිරිව ඒවාද ඝන කැලයට යටව ඇති ආකාරයද දක්නට ලැබෙනවා. මෙම අතීත උරුමයන් විනාශයට යන් නොදී රැක ගැනීම තුළින් අනාගතය උදෙසා එහි වටිනාකම් ඉතුරුවනු නොඅනුමානයි. දැන් අවධානය විදෙස් පුවත් වෙත. කොරෝනා වෛරස ආසාදිතයෙක් විනාඩි 90ක් ඇතුළත හඳුනාගත හැකි ක්‍රමයක් එංගලන්තයේ නවතම අධ්‍යයනයකින් හෙළි වී තිබෙනවා. ලන්ඩන් නිවපීරියල් විද්‍යාලය කළ පරීක්ෂණයකින් සනතු වී ඇත්තේ ලැබ්බොන් චිප් ලෙස හඳුන්වා ඇති එම ක්‍රමවේදය මගින් වර්තමානයේ ලබාගන්නා විද්‍යාගාර ප්‍රතිඵල හා සමාන ප්‍රතිඵල ලැබෙන බවයි. එමෙන්ම ඒ සඳහා විශේෂ පහසුකම් සහිත විද්‍යාගාර පහසුකම් අවශ්‍ය නොවන බවද ඔවුන් පෙන්වා දී තිබෙනවා. කොරෝනා වෛරස ආසාදිතයින් හඳුනා ගැනීම සඳහා එම උපාංගය දැනට එංගලන්තයේ රෝහල් කිහිපයක භාවිතා වන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මේ අතර ලබන ඔක්තෝබර් හා නොවැම්බර් මාසවලදී යුරෝපයේ දෛනික කොරෝනා මරණ සංඛ්‍යාවේ වැඩිවීමක් අපේක්ෂා කරන බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. එම සංවිධානයේ යුරෝපා ප්‍රධානී ප්‍රකාශ කර ඇත්තේ විශේෂයෙන් ස්පාන්‍ය සහ ප්‍රංශය තුළ මෙම තත්ත්වය දැකිය හැකි බවයි. මේ අතර ඉන්දියාවෙන් ගත වූ පැය 24 තුළ ලොව වැඩිම මරණ සහ ආසාදිතයින් වාර්තා වී තිබෙනවා. ඒ අනුව ගත වූ පැය 24 තුළ නව ආසාදිතයින් 96793ක් වාර්තා වී ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. එමෙන්ම රටින් ගත වූ පැය 24 තුළ නව මරණ 1174ක් වාර්තා වී තිබෙනවා. මේ වන විට ඉන්දියාවේ සමස්ත මරණ සංඛ්‍යාව 84404ක් දක්වා ඉහළ ගොස් ඇති අතර සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 5214677ක් ලෙසයි දැක්වෙන්නේ. වෙනත් රටවලට සාපේක්ෂව ඉන්දියාව තුළ වෛරසය වේගයෙන් ව්‍යාප්ත වන බවද විදෙස් මාධ්‍ය වාර්තා පෙන්වා දෙනවා. එමෙන්ම ඉන්දියාව පුරා සිරකරුවන් 351 දෙනෙකු කොවිඩ් වෛරසයට ගොදුරු වී ඇති බවයි එරට සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ. දිනක සටහන් නිමාවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට සැප්තැම්බර් 19 වනදා පරිසර පද්ධතියට වන බලපෑම අවම කිරීම සඳහා හික්කඩුව සමුද්‍රීය උද්‍යානය ජාතික උද්‍යානයක් ලෙස ප්‍රකාශයට පත් කර ඇත්තේ 2002 වර්ෂයේ සැප්තැම්බර් 19 වන දිනයි. මෙම ප්‍රදේශීය වනජීවි අභයභූමියක් ලෙස 1979 වසරේ මැයි 18 වන දින ප්‍රකාශයට පත් කරන ලද අතර පසුව 1988 වසරේ අගෝස්තු 14 වන දින පුළුල් භූමි ප්‍රමාණයක් සහිත ස්වභාවික රක්ෂිතයක් දක්වා උසස් කර තිබෙනවා. එය ශ්‍රී ලංකාවේ සමුද්‍රීය ජාතික උද්‍යාන 3න් එකක් වනවා. රටෙහි සිටින කාන්තාවන්ට ඡන්දය ප්‍රකාශ කිරීමේ අයිතිය ලබා දුන් පළමු රට බවට නව ශ්‍රීලංකය පත්ව ඇත්තේ 1893 සැප්තැම්බර් මාස 19 වන දිනයි. සොලමන් දූපත් එක්සත් ජාතීන්ගේ සංවිධානයට එක් වී ඇත්තේ 1978 හෙටවැනි දිනකයි. ඒ සමගින් අදට නියමිත ශ්‍රද්ධා රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. හමුවමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.